ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් පහළ තියෙන subscribe button එක click කරන්න. එයා පැත්තේ bell icon එක click කරලා අපේ Telegram group එකට join වෙන්න. තව වැඩක් තියෙනවා. වීඩියෝ එකට like කරන්න, comment කරන්න, share කරන්න. හරි. එහෙනම් අද කියලා දෙන දෙයට යමු. ඉතින් අද අපි කතා කරන්නේ අපේ account strategy trace වෙන එක ගැන. ඉතින් මේ trace වෙන එක ගැන කියපුවාම මේක ගැන දේවල් දෙකක් කියනවා කට්ටිය. හරි. එතකොට පළවෙනි දේ තමයි අපේ ස්ට්‍රැටජි එකක් trace වෙන්නේ නැහැ කියන එක. අපේ account එකක් trace වෙන්නේත් නැහැ කියනවා. ඒක තමයි කියන පළවෙනි දේ. ඉතින් යාලා කියන්නේ මොනවාද? ස්ට්‍රැටජි එකක් හරි බයිනරි හරි එහෙම trace වෙන්නේ නැහැ. ඉතින් අපේ හිත තමයි හැම දෙයකම කියලා කියනවා. ඉතින් අපි මොනවා හරි දෙයක් කරනවා නම් අපේ හිත තමයි ඉතින් ඒක ඇත්ත. හැබැයි මේ වගේදී අපි බලමු ඇයි හිත නොවෙන්නේ කොතනද කියලා. හිත තමයි එක පැත්තකින්, හිත නොවෙන්නේ කොතනද කියලා අපි බලමු. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේවා ඇවිල්ලා ට්‍රේඩින් ප්ලැට්ෆෝම්. හරි. ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එක ට්‍රේඩින් සිස්ටම් එකක් නැහැ කියන්නේ ඒ ප්ලැට්ෆෝම් එකට පැවැත්මක් නැහැ කියන එක. ඒක පළවෙනි දේ. හරිද? බයිනරි වේවා, forex වේවා, ඉතින් ඔය හැම දෙයකම ට්‍රේසින් කියන දේ තියෙනවා. එතකොට අපි ගත්තොත් ඩොලර් 50ක් දාන එක්කෙනෙකුට ඩොලර් 150කට account එක අප් කරන්න පුළුවන් නම් ඉතින් එහෙම කරපු කට්ටිය ඇති. ඊට වඩා කරපු කට්ටිය ඉන්නවා. හරි. එහෙම කරන්න පුළුවන් නම් ඒ 150 ඉඳන් ආපහු ඇයි බිඳුව වෙනකන් ලොස් වෙන්නේ? ඔයා බිඳුව වෙනකන් ලොස් වෙන එකට ඔයාගේ හිත බලපානවා. ඇයි කොහොමද බලපාන්නේ? ඔයා නවත්ත ගත්තේ නැති එකට. හැබැයි එක දිගට ලොස් වෙන එකට ඔයාගේ හිත බලපාන්නේ නැහැ. අපි කියන කන්ට්‍රෝල් එකකින් පරිස්සමෙන් කරන්න ඕනේ කියලා. ඉතින් මේ පරිස්සමෙන් කරන්න කියන්නේ අපි ගත්තොත් එම් සමහර එන්ට්‍රි පොයින්ට් තියෙනවා අපි ගන්නෙ නැතුව ඉන්නවා. සමහර ඒවාට අපිට තේරෙනවා අපි හදිස්සි වෙන්නේ නැහැ. අපි සමහරලාට ඉන්නව ගන්න නැතුව. ඉතින් හැබැයි එයා 50ක් දාලා 150ට අප් කරා නම් එයා දන්නවා කොහොමද කරන්න කියලා. හැබැයි මොකද වෙන්නේ? බිඳුව වෙනකම්ම ලොස් වෙනවා. තේන එකට හිත කියන්න බෑ. ඒ පළවෙනි දේ. දැන් ඔඩියෝ ක්ලිප් එකක් තියෙනවා පොඩ්ඩක්. ඒක අහන්නකෝ. මම මේකේ සවුන්ඩ්ස් වෙනස් කරලා තියෙන්නේ. සාහිත්‍ය මේක කාටවත් මඩ ගහන්න නෙමෙයි. මේ එළිය කතා වෙන දේ මොකද්ද කියන දේ තමයි මම මේ ඔයාලට පෙන්වන්න යන්නේ. හරි. මේක අහන්නකෝ. තමයි මම හොයාගත්ත දේවල් වල හැටියට මේක වැරදි නම් ඔයගොල්ලෝ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඩිමෝ account එකේ අපි account එක ඕපන් කරලා අපි ඩිමෝ එකේ ට්‍රේඩ් දාන්න ප්‍රැක්ටිස් වෙනකොට ඒගොල්ලෝ බොට් කෙනෙක් කරහා අපිව ට්‍රැක් කරනවා. ඒ කියන්නේ යාලා අපේ CR එකත් එක්ක ඩිමෝ එකේ CR එකත් එක්ක ඒගොල්ලෝ බලනවා මෙයා කොහොමද ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ, කොතනින්ද ට්‍රේඩ් එක ගන්නෙ, ස්ටේක් කීයෙන්ද යන්නේ, මාටින් ගේල් කීයක් යනවද. ඒ වගේ එයා අපේ සම්පූර්ණ ට්‍රේඩින් මෙතඩ් ටික එයා නෝට් කරගන්නවා. ඊට පස්සේ අපි රියල් එකට ගිහිල්ලා ට්‍රේඩ් දාන්නේ අපි අර ඩිමෝ එකේ ප්‍රැක්ටිස් කරපු පැටර්න් ටිකම තමයි. සරලවම කිව්වොත් අපි වීඩියෝ බලලා පුද්ගලිකව ඇත්තට මමත් කරා ඒක. හරි. දැන් මොකද්ද ඔයා ඇහුවේ? දැන් ඔයාට අහන්න හම්බුණා මේකෙදි බයිනරි එකේ බොට් කෙනෙක් දානවා අපේ account එකට. ඉතින් ඒ CR number එකත් එක්ක බයින්ඩ් කරලා තමයි දාන්නේ, link කරලා දාන්නේ. ඉතින් මේ බොට් මොකද කරන්නේ? ඔයා ට්‍රේඩ් කරන හැටි බලන් ඉන්නවා. බලන් ඉඳලා ඔයාව ලොස් කරලා දානවා. ඒක තමයි මෙයා කියන්නේ. දැන් මෙතන ඉන්න කට්ටිය අනිවාර්යයෙන්ම බයිනරි account එකට සල්ලි දාලා යම්කිසි ගානකට account එක අප් කරලා ලොස් වෙච්ච කට්ටිය ඇති. ඉතින් ඔයා කල්පනා කරලා බලන්න ඔයා ට්‍රේඩ් කරගෙන යද්දි ඔන්න මම ගන්නවා මම කියලා. හරි. මම ගන්නවා මම කියලා. එතකොට දැන් මම ට්‍රේඩ් කරගෙන යනවා ඔන්න යම්කිසි ලෙවල් එකකට ගිහලා මම account එක ඔන්න දැන් ලොස් වීගෙන යනවා. හරි. එතකොට මම දැන් දන්නවා මොකද්ද? මගේ account එකේ බොට් කෙනෙක් දාලා ඉන්නවා. මේ බොට්ට මම කරපු ස්ට්‍රැටජි එක දැන් අහුවෙලා තියෙන්නේ. එහෙනම් මම මොනවද කරන්නේ? අලුත් ස්ට්‍රැටජි එකක් දාන්න ඕනේ කියලා. ඔන්න මම අලුත් එකකින් දානවා. කලින් ඕවන්න කරේ දැන් rise and fall කරනවා. හරි. හැබැයි මම rise and fall කරා කියලා වින් කරනවා දේ වෙලාවට. ඔයාලත් අනිවාර්යෙන් මේ දේ කරලා ඇති. අපි ලොස් වෙන වෙලාවට ස්ට්‍රැටජි එක මාරු කරලා බලනවානේ අපි. මාකට් චේන්ජ් කරනවා. ඉතින් ඔය මොනවා කරත් අපිට වින් කරන්න පුළුවන්ද? ආයතනින් එහාට ආපහු අර ලොස් වෙච්ච ඒවා රිකවර් කරගෙන ප්‍රොෆිට් කරන්න පුළුවන්ද? බෑ. ඇයි? ඔයා ආයෙත් වෙන ස්ට්‍රැටජි මාරු කරත් මොකද වෙන්නේ? ඒත් වෙන්නේ ලොස් වෙන එක තමයි. ඒක ඔයාගේ එක්ස්පීරියන්ස් එකෙන් දන්න. මම කියන නිසා නෙවෙයි.
ඔයා කොච්චර ස්ට්‍රැටජි මාරු කරත් කොච්චර මාකට් චේන්ජ් කරත් මොකද වෙන්නේ? ඔයා දිගටම ලොස් වෙනවා. එහෙනම් ඔයාගේ ස්ට්‍රැටජි එකක් ට්‍රේස් වුණා නම් ඔයා වෙන ස්ට්‍රැටජි එකක් මාරු කරාට පස්සේ ඒක හරියන්න ඕන. නේ? හැබැයි එහෙම හරියන්නේ නැහැ. එක දිගට ලොස් වෙන එක තමයි වෙන්නේ. එහෙනම් ඒ පළවෙනි එක එහෙම බොට් කෙනෙක් දාලා ස්ට්‍රැටජි එකක් ට්‍රේස් වෙන්නේ නැහැ කියන හේතුව. දෙවෙනි හේතුව තමයි දැන් අපි ගත්තොත් එහෙම ඔන්න දැන් මම O1 එකෙන් මගේ account එක ලොස් වුණා. හරිද? 0 වුණා. මම ආපහු මේක බයිනරි එකේදී ආපහු දැන් ඔන්න මම සතියක් විතර ට්‍රේඩ් කරන්න නැතුව හරි එහෙම ඉඳලා හරි නැත්තම් ඊළඟ දවසේ හරි දවස් දෙකකින් හරි මම ආයෙ කරනවා. එතකොට අර O1 එක වැඩ කරනවා. එතකොට අර කරපු O1 එක කලින් ලොස් වෙච්ච එක ආපහු වැඩ කරනවා. මම කියන්නේ බොරු නම් ඔයාගේ account එකේ ඔයා හොඳටම ලොස් වෙච්ච ස්ට්‍රැටජි එකක් ඇතිනේ. ඒ ස්ට්‍රැටජි එක අරගෙන ඔයා කරලා බලන්න. දැන් කරලා බලන්න. කරලා බලලා මේකට කමෙන්ට් එකක් දාන්න ඔයාට ඒක වින් කරාද නැද්ද? දාපු හැම ට්‍රේඩ් එකම ලොස් වුණාද කියලා. එතකොට ස්ට්‍රැටජි එක ට්‍රේස් වෙලා නම් ඔයා අනිවාර්යයෙන්ම දාන එක ලොස් වෙන්න ඕනේ. ඇයි? දැන් මෙයා කියන්නේ බොට් කෙනෙක් ඉන්නවා කියලානේ. එතකොට මේ බොට් මොකද කරන්නේ? මේ බොට් බලාගෙන ඉන්නවා. අරක දානකම් බලාගෙන ඉන්නේ. එහෙනම් දැම්ම ගාම මොකද කරන්න ඕනේ? ලොස් කරන්න ඕන. එහෙනම් ඒකෙන් වින් කරන්නේ ඇයි? අර එක්ක බොට් මොනවා හරි වෙලා. නැත්තම් නිින්ද ගිහිල්ලා. එහෙමද? බොට් නිදි. කොහොමද වින් කරන්නේ? ඉතින් සිස්ටම් එකෙන්ම මේක ස්ට්‍රැටජි එකක් කියලා වා ඩිටෙක්ට් කරගත්තත් මේක ආපහු වාට කරන්න දෙන්නේ නැහැ. ඇයි? ස්ට්‍රැටජි එකක් කියන එකදී මෙයාලට සුළුවෙන් ගන්න බෑ. මොකද මේ ඔයාලා ප්‍රොෆිට් කරන්නේ ස්ට්‍රැටජි එකක් හරහානේ. එහෙනම් මෙයාලට ඒක පොඩියට ගන්න බෑ. ස්ට්‍රැටජි එක ගත්ත ගමන් මේක සිස්ටම් එකෙම ස්පෑම් වෙනවා. එහෙනම් ඔයාට ආයේ එකෙන් කවදාවත් කරන්න බෑ සහ කවදාවත් ඒක වින් කරන්න බෑ. හැබැයි ඔයාට ආපහු පස්සේ ට්‍රේඩ් කරද්දී ඒ ස්ට්‍රැටජි එක වැඩ කරනවා. එහෙනම් කොතනද අවුල තියෙන්නේ? කොතන හරි අවුලක් තියෙනවා නේ. හරි. එහෙනම් හොඳට මතක තියාගන්න ස්ට්‍රැටජි එකක් ට්‍රේස් වෙන්නේ නැහැ කියන්න දෙවෙනි හේතුව තමයි ඔය. තුන්වෙනි හේතුව මොකද්ද? ස්ට්‍රැටජි එක ට්‍රේස් වෙනවා නම් ඔයා දන්නවා මේක මුළු ලෝකෙටම හදපු සිස්ටම් එකක් නේ තියෙන්නේ. මේක ඔයාට විතරක් ඔයාලා ගෙදරට විතරක් හදපු සිස්ටම් එකක් නෙවෙයි තියෙන්නේ. මුළු ලෝකෙටම හදපු එකක්. ලංකාවට විතරකුත් නෙවෙයි. එහෙනම් අපි ගත්තොත් එහෙම ස්ට්‍රැටජි එකක් ඔයා දැන් ඕන කරා ඔයා දැන් ට්‍රේස් වෙලා ඉන්නේ. එහෙනම් මේක සිස්ටම් එකෙන් ඩිටෙක්ට් කරගන්නවානේ. ට්‍රේස් වුණා කියන්නේ ඒකනේ. එහෙනම් ඒකයි ඔයාට කරන්න දෙන්නේ නැහැ. හැබැයි ස්ට්‍රැටජි කරන්නේ ඔයා විතරක් නෙවෙයි. මුළු ලෝකයක් කරනවා. මුළු ලෝකයක් ස්ට්‍රැටජි කරනවා. එතකොට මුළු ලෝකෙම ස්ට්‍රැටජි කරද්දී ඔයාට විතරක් ඒ ස්ට්‍රැටජි එක නවත්තයිද? නෑ. මුළු ලෝකෙට. මේ කියන්නේ මේ සිස්ටම් එකටම දෙනවා මෙහෙම ස්ට්‍රැටජි එකක් තියෙනවා මේකෙන් ආවොත් ලොස් කරන්න කියලා. එහෙනම් අපිට YouTube එක තියෙන වීඩියෝ එකක් YouTube එක තියෙන ස්ට්‍රැටජි එකක් අපි බලලා කරලා හිතන්න ඔය වීඩියෝ එක බලන්නේ මාස 3කට පස්සේ. ඒතර මාස 3ක් ඇතුළත ඔය ස්ට්‍රැටජි එකෙන් කවුරුත්ම ලොස් නොවී ඉන්න පුළුවන්ද? කවුරුත්ම ලොස් නොවී ඉන්න පුළුවන්ද? බෑ. අනිවාර්යෙන් එක්කෙනෙක් හරි ලොස් වෙලා තියෙන්න ඕන. මගේ වීඩියෝසුත් එහෙම තමයි. මගේ ස්ට්‍රැටජිත් එහෙම තමයි. කවුරු හරි එක්කෙනෙක් හරි ලොස් වෙලා ඉන්න ඕන. ඉතින් එහෙනම් ඒ කවුරු හරි එක්කෙනෙක් හරි ලොස් වෙලා තියෙනවා නම් සිස්ටම් එකෙන් මොකද කරන්නේ? මෙයාගේ මෙහෙම ස්ට්‍රැටජි එකක් තියෙනවා ඒක සිස්ටම් එකට ගන්නවා. එහෙනම් මේ විදිහේ ස්ට්‍රැටජි එක කාටවත් කරන්න දෙන්නේ නැහැ. කියන දේ සිස්ටම් එකේ තියෙන්න ඕන. හැබැයි මොකද වෙන්නේ? ඔයා ලස්සනට කරන මේ YouTube වල තියෙන ස්ට්‍රැටජි බලලා කොහොමද වෙන්නේ? ස්ට්‍රැටජි එකක් ට්‍රේස් වෙලා නම් ස්ට්‍රැටජි ට්‍රේස් වෙනවා නම් ඒව සිස්ටම් එකේ තියෙනවා නම් කාටවත් YouTube එක තියෙන වීඩියෝ එකක් ස්ට්‍රැටජි එකක් කරන්න වෙන්නේ නැහැ. ඒ වගේම තමයි කාටවත් ඔය ක්ලාස් වල උගන්වන ස්ට්‍රැටජි එකක් කරන්න වෙන්නේ නැහැ. ඊ ක්ලාස් එක උගන්වන්නේ ඔයාට විතරක් නෙමෙයි හැමදාම පළවෙනි මේ ළමයාට එක ස්ට්‍රැටජියක් දෙවෙනි ළමයාට තව එකක් තුන්වෙනියට තව එකක් එහෙම දෙන්නේ නැහනේ. අපි බැච් ගත්තොත් එහෙම පළවෙනි බැච් එක දෙවෙනි බැච් එක තුන්වෙනි බැච් එක හතරවෙනි බැච් එක පස්වෙනි බැච් එක ඔක්කොටම ඔය ස්ට්‍රැටජි ටික තමයි දෙන්නේ. එහෙනම් ස්ට්‍රැටජි එකක් ට්‍රේස් වෙනවා නම් එහෙම පුළුවන්ද? බෑ. මොකද වෙන්නේ? එහෙනම් ලොස් වෙන්න ඕන. හැබැයි ලොස් වෙන්නේ නැහැ. වින් කරනවා. ඉතින් අන්න ඔය දේවල් නිසා මම ඔය දේවල් තුනයි කිව්වේ. හරි. ඔය දේවල් තුනක් ඔයාලට ලේසියෙන්ම අදහසක් ගන්න පුළුවන් දේවල් තුනක් ඔයාගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක.
තව ගොඩක් දේවල් තියෙනවා. ඉතින් තේරුම් ගන්න මේ දේ ස්ට්‍රැටජි එකක් ට්‍රේස් වෙලා නෙවෙයි වෙන්නේ කියන දේ. ඉතින් අපි හැමදාම යන්නේ මේක ස්ට්‍රැටජි පස්සේ. ස්ට්‍රැටජි එකක් ට්‍රේස් වෙන්නේ නැහැ කියන දේ ඔයා දන්නවා නම් ඔයා කලින් ලොස් වෙච්ච ස්ට්‍රැටජිස් සමහරට ඔයා account එක හොඳට අප් කරපු ස්ට්‍රැටජි එකක් වෙන්න පුළුවන්. ඒ ස්ට්‍රැටජි එක ආපහු අරගෙන බලන්න. සමහරට ඔයාගේ ලයිෆ් එකම චේන්ජ් කරන ස්ට්‍රැටජි එක වෙයි. නිකන් ස්ට්‍රැටජි පස්සේ යන්න එපා. අපි හැමෝම බැලුවොත් එහෙම ඔන්න එකක් කරනවා ඒක ලොස් වුණොත් එහෙම ඊළඟට ඔන්න තව ගෲප් එකක් හරි කොහේ හරි අහනවා ස්ට්‍රැටජි එකක් නැද්ද කියලා. ඊට පස්සේ ඒකට මේව කළේලා ආපහු ඒක කරනවා ආපහු ඒක ලොස් වුණොත් එහෙම ආයෙත් ස්ට්‍රැටජි එකක් හොයනවා. එහෙම යන්න එපා. ස්ට්‍රැටජි ඕන තමයි අපිට මේක කරන්න. හැබැයි ස්ට්‍රැටජි කියන්නේ ඇත්තටම කිව්වොත් එහෙම බයිනරි වල තියෙන අපි අර මුහුදක් කියලා ගත්තොත් එහෙම බයිනරි කියන්නේ අර අපි අතට ගන්න වතුර ටික තියෙන්නේ. අන්න ඒ වගේ දෙයක් තමයි ස්ට්‍රැටජි කියන්නේ. අපි හැමෝම යන්නේ ස්ට්‍රැටජි පස්සේ. ඇයි අර ට්‍රේස් වෙනවා කියලා හිතන් ඉන්න නිසා. බය වෙන්න එපා. ස්ට්‍රැටජි එකක් ට්‍රේස් වෙන්නේ නැහැ. හැබැයි මේකේ ට්‍රේස් වෙන දෙයක් තියෙනවා. මේක ලොස් නොවි කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒක හොඳට මතක තියාගන්න. ඒ නිසා දැම්ම ඔළුව හදාගන්න අර අපි පළවෙනි එක කියපු අර හිත කියන තැනට එන්න. ඒ කියන්නේ ට්‍රේස් වෙනවා. දැන් යා කියන්නේ ට්‍රේස් වෙන්නේ නැහැ කියලා නේ යාලා කියන්නේ. ට්‍රේස් වෙනවා. හැබැයි හිත තමයි ඔයා සම්පූර්ණ account එකේ සල්ලි ටික නැති කරගන්නවද නැද්ද කියන එක. ඔයා ට්‍රේස් වෙලා හරි කොහොම හරි එක දිගට ලොස් වෙනවා නම් ටක් ගාලා නවත්ත ගන්න. ඔයා ඒ වෙලාවට මොන සෙල්ලමක් දැම්මත් වැඩක් නැහැ. ඒ දේ ඔළුවේ තියාගන්න. මොනම කරත් වැඩක් නැහැ. පස්සේ කරත් තව ටිකකින් කරත් ඊළඟට කරත් වැඩක් නැහැ. ස්ට්‍රැටජි මාරු කරත් වැඩක් නැහැ. එක දිගටම ලොස් වෙන ඒවා ඔයාලගේ එක්ස්පීරියන්ස් එකෙන්ම ඇවිල්ලා ඇති. ලොස් වෙන වෙලාවට ලොස් රිකවර් කරන්න යන්න එපා. ඒක තමයි අපි කරන ලොකුම වැරද්ද. ඒ නිසා මේ දේවල් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. මේක දේවල් දකිද්දි එහෙම වුණොත් මෙහෙම වෙන්න පුළුවන්ද? මෙහෙම වුණොත් එහෙම වෙන්න පුළුවන්ද? ඒ දේ අනිවාර්යයෙන්ම හිතන්න. මොකද මම හැම වෙලේම මගේ ළමයින්ට කියන දෙයක් තමයි think different. වෙනස් විදිහට හිතන්න කියන දේ. අපි දෙයක් දැක්ක ගමන් ඒ දැකපු විදිහට මේක බලන්නේ නැතුව දේවල් කල්පනා කරන්න. ඒතකොට මෙයා කියනවා මෙහෙම වුණොත් මෙහෙම. මෙයා කියනවා මෙහෙම වුණොත් මෙහෙමයි. ඒතර හැම වෙලේම බුද්ධියට ඉඩ දෙන්න මේ බයිනරි වලදී දේවල් බලලා තීරණය කරද්දී හදවතට ඉඩ දෙන්න එපා. ඒක තමයි මම ඔයාලගෙන් ඉල්ලන්නේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ඉස්සරහට අනිවාර්යයෙන්ම හම්බෙමු. ඉතින් මේකේ තව එපිසෝඩ් එකක් මම ගේන්නම්. අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියන්න. එහා පැත්තේ bell icon එක click කරලා තියන්න. වීඩියෝ එක දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඔයාලට සුබ දවසක්. All the best.